सारे सारे गुण धार दार दीती वीर वीर सुवि सार दं रूप रूप ताल आदि आदि ताप तेज तेज मार सोबनं देव देव नार नाग नाग सुर केली केली मकुटासनं लोक लोक गुरु राज राज सिरी पाद पाद पान महं पाद पाद पान महं नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स श्रद्धा बुद्धि संपन्न कारुणिक पिंगवतुनि पांसिय पनास जातक पोत वहांसे तुल संदहान පිලිවෙලින් අංක 17 මාලුත ජාතක දේශනාවයි මේ ඔබත් මෙත්සිතින් මියුතුම් දහම් කතාව ශ්‍රවණය කරනු මැනවි තිලොවට තිලක භාග්‍යවතුන් වහන්සේ जेतवनारामयहि वेडवसमिन् वयस्गतव पविदियु देनमक् निसा मे जातकय देशना कल सेक काल इस्त वीर जुन्बयान ए देनम एक आरण्य विहारयक वेडवसती दिनाक जुन्ब इस्त वीर काल इस्त वीर अंगेन शीत खबर खालेक एतिवन्ने दै विमसीय काल इस्त वीरयो अवपसेहि एकीय तव दवसक काल इस्त वीरयो जुन्भ इस्त वीरयंगिन शीत कालय खबर खलेक एतिवन्ने दै विमसीय पुरपक्षयहि एहि जुन्ब इस्त वीरयो कीह देदेनाटम सखय दुरु कर गत नो है किव देदेनाम गोसन बुदु राजानन वहन से गिन
විමසූහ. මම පෙරත් ඔබලාට මේ ප්‍රශ්නය විසඳාදුනිමි. භාග්‍යවතුන් වහන්සේ අතීත කතාව වදාළසේක. ඒ කෙසේදයත් අසනු යහපත්. පෙර කල හිමාල වනයේ සිංහ ව්‍යාග්‍ර යහළුවෝ දෙදෙනෙක් වන්නේය. එකම ගුහාවක වසති. බෝධිසත්වයෝ එම වනයෙහි තවුස්දම් පුරති. සීතල නිසා යහළුවන් දෙදෙනා අතර විවාදයක් හටගෙන සිංහයා කාල පක්ෂයෙහි බවත් ව්‍යාග්‍රයාජුන්බ පක්ෂයෙහි බවත් කීය. සැකහැර ගැනීමට දෙදෙනාම ගොස් තාපසයන්ගෙන් විමසූහ. අවපක්ෂය හෝ පුරපක්ෂය හෝ දෙකින් කවදා හෝ පෙරදිග ආදී දිශාවකින් සුළංහමයිද එවිට සීත පැමිණෙයි. පක්ෂයම ප්‍රමාණ නොවෙයි. වාතයෙන් සීත හටගනි. වායුහමන විට සීතල වෙයි. තොප දෙදෙනාම මේ ප්‍රශ්නයෙන් නොපැරදුනාහයි වදාරා. සියුසස් දේශනා කළසේක. අවසන්හි භික්ෂු දෙනම සෝවන් වූහ. ඒ සමයෙහි ව්‍යාග්‍රයා කාලයිස්ත වීරයෝය. සිංහයානම් ජුම්බ ඉස්ත වීරයෝය. තාපසයානෝ නම් භාග්‍යවතුන් වහන්සේම යයි වදාළ සේක.